Hello guys, ඉතින් අද ඇවිල්ලා තියෙන අලුත් ඩෙවිල් කුකින් වීඩියෝ එක පේනවා බඩු අරන් යන්නේ මේ. මෙයා බඩු අරන් යන්නේ මේ මෙයා බයිසිකලේ ඉන්නවා. අපි දැන් අතෙන්ට ගිහිල්ලා මේ අපි ප්ලේස් එකට ගිහිල්ලා අපි හම්බෙන්න. ප්ලේස් එකට යන්න. හෙලෝ, ඉතින් අපේ සෙට් එක මෙතන ඉන්නවා. අද ඉතින් හදන්න යන ඇඹරල්ලා අච්චාරු. මොකද එන්නේ අපේ කුකින් චැනල් එක අලුත් මේ වීඩියෝ එක කුකින් එකනේ. පළවෙනි වීඩියෝ එක. ඇඹරල්ලා එක. දෙවෙනි වීඩියෝ එක නේද? ඔව්, අපි කොච්චර වීඩියෝ කරා ඒ ඔක්කොම අසාර්ථක වුණා. අපි ඉතින් අද පළවෙනි එක කරනවා. අපි බලමු මොන තැනේ හැටියට නේ ගහලා මොනවා වෙයිද කියලා. ඒක තමයි තැනේ හැටියට නේ ගහමු. අද නෑ නෑ ඇඹරල්ලා ඉතින් ඇඹරල්ලා නම් රැල්ලා. රැල්ලා. රැල්ලට ඇඹරල්ලා. ඔව්, මේ මම ඔයගොල්ලන්ට මේක ඇටේෂන් එකක් දැන් දාන්නම් මේ ලස්සන මේක ෂොට් එකක්. I love the chase and the hunt, and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need a bank, no I'm funded. Play the game like it's nothing. I'm always thankful for something. Don't take for granted, stay humble. Now wake up! It's time to අවාසනාවන්ත මොහොතක විදියට අපේ බයික් එක මේ අවස්ථාවේදී අපේ නිල රථේ අපේ වැටි කුඩුයි, සාමාන්‍ය හුලඟක් තියෙන. සාමාන්‍ය හුලඟක් තියෙනවා ගයිස්. ටක් ගාලා නේ, ටක් ගාලා උස්සපන්, ටක් ගාලා උස්සපන්. නිල රථනේ කියන්නේ ඒක වෙලට වැටුණා නම් තමයි මේ නිල රථනේ පේන්නේ. කොටලා අවසන්ද? කෙටෙමින් පවතිනවා. ටක් ගාලා කොට බලලා. අඩෝ වැද්දා. අඩෝ අඩෝ දැක්කද කරපු දේ, දැක්කද කරපු දේ? අරුවල් බිම වැටිච්ච කැල්ලක් දැම්මනේ නෑනේ. දැම්මේ නෑනේ. නෑ නෑ, පිරිසිදු නෑ නෑ, පිරිසිදු, අපි පිරිසිදු, අපි පිරිසිදු මිනිස්සු. ටක් ගාලා කරපන්. මේක ලෝකෙ කඩෙන් නෙමෙයි අර සාන්ති ඇන්දලා කඩෙන් ගත්තේ. නෑ නෑ, සාන්ති ඇන්දලා අර ගහෙන් ගත්තේ. මොකද මේ ගාවේ? තලපන්, තලපන්. තලපල්ලා, තලපල්ලා. වෙල අත වාහනේ මෙහෙට දැම්මද? ඔව් බං. අපි මේකට කූල් අතු ටිකක් දාන්න යන්නේ. ඒක වෙනම කෑමක් වෙයිද දන්නේ. ඊට පස්සේ කූල් අතු දාලා නියමයි ගයිස්. මොකක් වෙයිද දන්න ලස්සන අච්චාරුව. ඔයගොල්ලෝ හදන්න එපා. තව පාලින්ද එයා තමයි හැදුවේ. අපි කෑල්ලක් කාලා බලමු කොහොමද ඒක මොකක් වෙයිද දන්නේ නැහැ. කාලා අපි කෑල්ලක් කාලා බලමු. එහෙනම් ඉතින් රස විඳින්න යන්, රස විඳින්න. රස විඳීමේ ක්‍රියාවලිය. ඩෙවිල්ම තමයි ඈ. ඩෙවිල්ම තමයි කොල්ලෝ. බලමු. අම්මට සිරි වෙනවලු ඈ. ඒක අමුතුම එකක් එනවා ගයිස්. ගයිස් මේක කෑවම නිකන් මත් වෙනවා වගේ සීන් එකක් තියෙනවා. ඔයගොල්ලෝ කෑල්ලක් කන්න. ආ. ඩෙවිල්ම තමයි ඈ. සුපිරි කියන්නේ සුපිරි පරි ඉතිරි. සුපිරි. බල්ලොත් දුවනවා අපේ ගයිස්, බල්ලොත් දුවනවා අපේ කෑම කාලා මේ. සැර වැඩි වෙලා. ඒක අපි ඔයාලා පුරුදු වෙලා තියෙන්නේ. ඔව්. සුපිරි සැරක් තියෙනවා. සුපිරි සැරක් තියෙනවා ගයිස්. මොකෝ බලන්න වෙන්නේ? ආ හරි. එහෙනම් මේ ඉතරයිනේ. එහෙනම් අපි විනාඩියකින් හමු වෙමු. තව විනාඩියකින්. හරිද? ඉතින් ගයිස් පේනවනේ ඉතින් අපේ සෙට් එක ඉතින් අද හැදුවේ ඉතින් වෙරළු අච්චාරු, වෙරළු අච්චාරු. මේ ඉතින් ඇඹරල්ලා අච්චාරු ඉතින්. ඔන්න ගයිස් බලා ගන්න, හොඳින් බලා ගන්න, හොඳින් බලා ගන්න. ඩෙවිල්ම තමයි ගයිස්, ඩෙවිල්ම තමයි. ඩෙවිල්ම තමයි. ඉතින් අද ගෙනාව ඉතින් ඇඹරල්ලා අච්චාරු ඉතින් අනිවාර්යෙන් අපේ වීඩියෝ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් එන්න සෙට් එක. ආ අපේ මාමා කෙනෙක් එනවා පේනවා, අපි එයාටත් එන අච්චාරුවක් දෙමු. මාමේ මාමේ පොඩ්ඩක් එන්න. මාමේ පොඩ්ඩක් එන්න. පොඩ්ඩක් ඉන්න, අපි අච්චාරුවක් හැදුවා. කන්න ඕන. අච්චාරුවක්. පොඩි අච්චාරුවක්. අඹරැල්ල අච්චාරුව. මාමලෑම ගහෙන් කඩලා. කාලා බලන්න. මාමලාගේ ගහෙන්ම කඩලා අපි හැදුවා. බලන්න මම රහයිද කියලා. මේ ඉන්න මාමා ඉතින්. කාලා බලන්න රසයිද කියලා. මාමා රසයි නේ. රහයි කියන්නේ. ෆිට් කියන්නේ. මාමා ෆිට්ලු ඉතින් ආයෙ ඉතින් රසයි ගුණයි. අසම සමයි. අසම සමයි. කොපි කළාට සම කරන්න බෑ. ඈ දැන් වීඩියෝ එන්ඩ් කරමු නේ. හරි නම් ගයිස් එන්න සෙට් එක වෙන්න සෙට් එක වෙන්න. මේ පැත්තට මේ පැත්තට මේ පැත්තට මේ පැත්තට. ඉතින් අපි තේ බොන කෑල්ල අනිවාර්යෙන් දැන් ගේනවා. හිතුනොත් ගේනවා මේ නැත්තම් නෑ. ඉතින් අඹරැල්ල අච්චාරු හැදුවානේ. ඉතින් එහෙනම් හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඉතින් ලයික් කරන්න ඉතින් කමෙන්ට් කරන්න ෂෙයා කරන්න. එහෙනම් කොල්ලෝ ජය වේවා. ජය වේවා අපි ගියා. ජය වේවා. උචා.